මේ මහත්තුරු කවුද? අපි මේ ගමට අලුතෙන් ආවේ. ලොකු හාමුදුරුවෝ හම්බෙන්න කියලා ආවේ. මොකද්ද දන්නේ කාරණාව නේද? අපි ඒක මේ ලොකු හාමුදුරුවොත් එක්කම කතා කරගමු නේද තාත්තේ? ලොකු හාමුදුරුවොත් එක්ක කතා කරගන්න කලින් මාත් එක්ක කතා කරන් ඉන්න එපේ. එහෙමනේ පන්සල් වල වැඩ සිද්ධ වෙන්නේ. දැන් ඔබතුමා කවුද? මමද? මම තමයි මේ පන්සලේ ඇබිත්තියා. ඔය තමා මහත්තයෝ අපේ පන්සලේ ඇබිත්තියා. මහත්තුරු මෙහාට ආවනම් හාමුදුරනේ දානේ ගෙනාවා. ආ ඔය මොනවද මාළු? වැටකුළුයි පතෝලයි. වැටකුළුයි පතෝලයි කණ්ඩ පුළුවන්ද? අඩුම තරමේ කරෝල කෑල්ලක්වත් ගෙනෙන්කෝ. වැටකුළුයි පතෝලයි හාමුදුරන්ට සීනි කියලා හිතුවද? සිරිපාල නෑ හාමුදුරනේ මම මේ කියන්නේ. මහා ලොකුවට මේ දාන නම් බාර ගන්න එනවා මෙතන. ඒ වුණාට ගේන්නේ මේ වැටකුළුයි මොනවාද? පතෝලයි. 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 ඈ මස් මාළු ඕනේ නෑ. කුකුල් මස් රස සෝයා මීට් එකක් හරි හදන් වරෙල්ල. සිරිපාල ඔය ඇත්ත දානශාලාව පැත්තට යන්න. පොඩි හාමුදුරුවෝ ඉන්න. අපිට පුළුවන් දේවල් නේ අපි දෙන්නේ. වැටකොළයි පතෝලයි දෙදාට ගියපුවම දෙන්න වෙන්නේ දියල පුතා. තව මොනවාද අපේ හාමුදුරුවනේ මේ පන්සලේ තියෙන අඩුපාඩු එහෙම? දානේ තමයි ඉතින් තියෙන ලොකුම අඩුපාඩුව. සිරිපාල අඩුපාඩු නම් බොහොමයක් තියෙනවා මහත්තයෝ. බෝමළුවේ වැට කැඩිලා. බුද්ධ මන්දිරයේ වැඩ බාගෙට. ධර්මශාලාවේ වහලේ දිරලා. ඇයි හාමුදුරුවනේ මේ ගාන්ට අර ඇටේ දිරලානේ තියෙන්නේ. කොයි වෙලේ හරි උපාසක මහත්තයෙක් ඕක ගහන්න ගිහලා ඇටේ ඔලුවට වැටිලා ඔටෝ නිවන් යන සීන් එකක් තියෙන්නේ. සිරිපාල අර මේස උඩ මිටියක් තියෙනවා පේනවද? මිටිය මොකටද අපි ගන්නෙ? ඇන ගහන්නනේ හාමුදුරුවනේ. එහෙනම් උඹ ඇණයක් වෙන්න නැතුව හිටපන්. නැත්තම් මට සිද්ධ වෙනවා ඒ මිටිය අරන් උඹට ගහන්න. එතකොට මේ මහත්තුරු එහෙ ඉඳලා මෙහෙ පදිංචියට ආවේ. කරන්න බෑ ලේකම්තුමා, මේක කරන්න බෑ. අපි හාමුදුරුවනේ වැඩි නෑ වෙන්න බෑ හාමුදුරුවනේ, මේ දතේ එකක්ම. මෙන්න මේකයි කාරණාව හාමුදුරුවනේ. හාමුදුරුවෝ දන්නවනේ අපේ බෞද්ධ සමිතියෙන් මේ පන්සලේ තියෙන සියලු ප්‍රශ්න හැමදේම බලා ගන්න පුළුවන් කියලා හාමුදුරුවෝ දන්නවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ කොටහක් මෙහෙන් කොක අදිනවා, කොටහක් මෙහෙන් කොක අදිනවා. අන්න ඒකනේ අපි නිකන් හරියට අර යුද්ධෙට බයේ හැංගිලා ගුලිලා බුදියගත්තු මුචලින්ද කුමාරයාට වගේ ඉන්න සිද්ධ වෙලා තියෙනවා. ආ මේ මහත්තුරු කවුද? ඒකනේ. මේ මහත්තුරු දෙන්න ගමට අලුතෙන් ආපු මහත්තුරු දෙන්නේ. මේ මහත්තුරු ගමේ දිගටම ඉන්න හින්දා මාසෙට දාන වේලක් බාර ගන්න ඇවිල්ලා තියෙන්නේ. ඒක හොඳයි, ඒක හොඳයි, ඒක හොඳයි. දිගටම ගමේ ඉන්නවනේ ඉතින් බෞද්ධ සමිතියේ සමාජික වුණත් කරගන්න බැරි ඈ. මේ වැඩි ගානකුත් නෑ, රුපියල් 500යි. නේ දැන් බැදමු. 500 500 ගන්න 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 ගන්න. හරි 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 ලේකම් මහත්තයා. අපි ඒ ගැන පස්සේ කතා කරගමුකෝ. අපි මේ දැන් කතා කර කර හිටියෙත් පන්සලේ අඩුපාඩු ගැන තමයි. ආ ඉතින් පන්සලේ එහෙම අඩුපාඩු මොකුත් නෑ කියලා හාමුදුරුවෝ කිව්ව නෙවෙයිද? බෞද්ධ සමිතියෙන් ඒ හැම දෙයක්ම බලා ගන්නවා කියලා හාමුදුරුවෝ කිව්වනේ නේද? එතකොට අර ඝන්ටාරේ ඇටේ දිරලා තියෙන එක ප්‍රශ්නයක් නෙමෙයිද? ආ ආ ආ එතන යම්කිසි අඩුපාඩුවක් තියෙනවා තමයි. නමුත් අපි ඒකට විසඳුමක් යොදන්න ඉන්නේ. අපි ඔය ගාන්ටාරේ ගහන ලණුව කපනවා. එතකොට කාටවත් ගාන්ටාරේ ගහන්න බෑ. එතකොට ඔය කියන ඇටේ වැටෙන ප්‍රශ්නේත් නෑ. ඇත්ත. සහතික ඇත්ත අපේ හැමතුනේ. මං චූටි කතාවක් කියන්නම් අපේ හැමතුනේ. අපේ හැමතුනේ මතකද? සඳපාන ජාතකය. සඳපාන ජාතකය? සඳපාන ජාතකය අපේ හැමතුනේ. අර ගොන් කරත්ත 150 සාරා කාන්තාර මැද්දෙන් ටිපක් යනකොට අන්න එහාලගේ වතුර ඉවර වෙනවා. ඊට පස්සේ කට්ටියම එකතු වෙලා සූසහයෙන් ඒ ළඟ තියෙන මාන පඳුරක් මෙහෙ කරලා ඇදලා දානකොට අන්න විලක් මතුවෙනවා. එතකොට ඒ විලෙන් වතුර බොන්න කියලා හිතාගෙන පරිලෙయ్య වනේ වඳුරු රංචුවක් එතනට ඇවිල්ලා try කරනකොට අන්න බොන්න බෑ. ඊට පස්සේ එයාලා කට්ටිය ඔක්කොම එකතු වෙලා බීම බට වගයක් බෙදාගෙන ඒකෙන් වතුර බොනවා. අන්න බිව්වට පස්සේ කට්ටියට පාචනය හැදෙනවා. මේ උත්සාහවන්තකම ගැන ඊට වඩා මොනවද අපේ හැමතුරේ උදාහරණ? සභාපතිතුමා ඇයි ඔය එහෙම? ඇයි? මේ හාමුදුරනේ අර පැන්කල කොහෙද තියෙන්නේ? පැන්කල බෝමළුවේ වැටට එහා පැත්තේ අඩුක් කරලා ඇති. බෝමළුවේ වැටට එහා පැත්තේ අඩුක් කරලා. ආ මං බලන්න. පරිත්‍යාගශීලීකම කියන්නේත් මිනිස්සුන්ට කලාතුරකින් පිහිටන ගුණාංගයක්. ඇත්ත. සහතික ඇත්ත අපේ හැමතුනේ. මං චූටි කතාවක් කියන්නම්. ඔය පරිත්‍යාගශීලීත්වය ගැන කියන ජාතක කතාවක් තිබ්බා. මට හරියට නම මතක නෑ. කොහොම හරි ඒ කාලේ රජ කෙනෙක් හිටියා හැම දෙයක්ම දන් දුන්නා. මිල මුදල් යාන වාහන බස් කාර් වෑන් වොච් ටැබ්ලට් හැම දෙයක්ම දන් දුන්නා. අවසානයේ තමන්ගේ බිසවත් දන් දීලා බිසවගේ හිසත් දන් දුන්නා. ඊට පස්සේ අවසානට මේ ඒ රජතුමා වෙන බිසවක් මේ සරණ පාව ගත්තා. හැබැයි පරිත්‍යාගශීලීත්වය ගැන ඊට වඩා මොනවද අපේ හැමතුනේ උදාහරණ? සභාපතිතුමා ඇයි ඔය එහෙම? මේ හාමුදුරනේ පැදුරු කොහෙද දන්නේ නෑ තියෙන්නේ නේ? ධර්මශාලාවේ මුල්ලක ඇති. ධර්මශාලාවේ? ධර්මශාලාවේ මුල්ලක ඇති බලන්නකෝ. ආ මම බලන්න. හාමුදුරනේ ගෙනාපු හඳුන් කූරු දෙකක් තුනක් නෑ. ගිහින් බලන්නකෝ එතනම ඇති. එතන කිව්වේ? බුද්ධ මන්දිරේ. ආ බුද්ධ මන්දිරේ. මොන යකා මොන විදිහට ආවත් දමනය කරන හැටි මම දන්නවා. ඇත්ත අපේ හාමුදුරනේ. සහතික ඇත්ත. මං චූටි කතාවක් ගැන අපේ හාමුදුරනේ. අපේ හාමුදුරනේ මතකද බුදුරජාණන් වහන්සේ අඟුලිමාල දමනය කරපු ආකාරය? හරි මං කියන්නම්. අඟුලිමාල ඇඟිලි 999ක් කපාගෙන ඉන්න වෙලාවේ අන්තිම ඇඟිල්ල විදිහට තමන්ගේ ඇඟිල්ල කපලා එල්ල ගන්න නැතුව මෙන්න යන වෙන එකෙක් හොයාගෙන ඇඟිල්ලක් කපා ගන්න. ඒක ආරංචි වෙච්ච ගමන් බුදුරජාණන් වහන්සේ එනවා අඟුලිමාල දමනය කරන්න බලන්න. ඒ එනකොට මෙන්න නාලාගිරි එනවා කසිප්පු පැකට් 25ක් බීලා බුදුහාමුදුරුවෝ ඉස්සරහට. බුදුරජාණන් වහන්සේ නාලාගිරිව දමනය කරේ සුටුස් ගාලා. නාලාගිරි බුදුරජාණන් වහන්සේ ගාව වැඳ වැටිලා සමාව ගත්තා. ඊට වඩා මොනවද අපේ හාමුදුරනේ උදාහරණ? සභාපතිතුමා ඇයි ඔය එහෙම? ඇයි? හාමුදුරුවනේ මටත් පොඩි දෙයක් අහන්න තියෙනවා. නාලාගිරි බුදුහාමුදුරන්ට වැන්දද නැත්තම් විරි වැඩි හින්දා ලිස්සලා වැටුණද දන්නේ නෑ නේද හාමුදුරුවනේ? මේ හාමුදුරනේ පහන් කොහෙද තියෙන්නේ? අර ආවාසගෙට එහා පැත්තේ ගබඩා කාමරේ ඇති. ආවාසගෙට එහා පැත්තේ ගබඩා කාමරේ. ආ හරි මං බලන්න. මේ හාමුදුරනේ පොල් තෙල් කොහෙද තියෙන්නේ? බුද්ධ මන්දිරය ඇතුලේ ඇති. ගිහින් බලන්න. බුද්ධ මන්දිරේ ඇතුලේ ඇති. ආ ඒ ඇයි ඔය එහෙම? නැති බැරි කමටනේ මහත්තයෝ. කර කියා ගන්න දෙයක් නැති වුණාම අහිංසක මිනිස්සුත් හොරු වෙනවා. ඇත්ත. සහතික ඇත්ත. හාමුදුරුවනේ මං චූටි කතාවක් කියන්නම්. ඔය උතුවන් කන්දේ පොඩි විජේ වගේ මිනිස්සුත් හොරකමට පෙළඹුණේ ඔය වගේ හේතු නිසා අපේ හාමුදුරුවනේ. එහෙම හොරකම් කරලා ඒ දේවල් අහිංසක මිනිස්සුන්ට බෙදලා දුන්නා අපේ හාමුදුරුවනේ. එහෙම කරලා අන්තිමට උතුවන් කන්දේදී පොඩි විජේ වෙඩි කාලා මැරුණා. එතකොට සරදියෙල්? සරදියෙල් වෙඩි කෑවේ මේ පොළොන්නරුවේ තඹල වැවේදීනේ. මේ ඇයි ඔය එහෙම? ඇයි? අයියෝ බං මේ වැටකොළුයි පතෝලයිනේ තියෙන්නේ. ඒකනේ බං මේවා කන්න පුළුවන්ද බං? යකෝ දාන ගියාදී පන්සලෙත් තියලානේ බං. මේක මොනවද දන්නේ නෑ බං. මේ තියෙන්නේ බං මාළු පිණි. මෙච්චර ගොඩක් කාලා කන්නද බං? අපිම කමු අපිම කමු. හාමුදුරුවෝ කාලත් දන්නේ නෑ බං. දැන් 12ක් පහු වෙලා හින්දා හාමුදුරුවෝ කාලා ඇත්තේ. 12 නම් පහු වෙලා තියෙන. කමු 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 ඔය රයිස් කුකර් එකේ ටික දාපන්කො මේකට ඔක්කොටම කන්න. හාමුදුරනේ මේ අපි කලිනුත් මේ පළාත ගැන අහලා තියෙනවා. යුද්ධ එහෙම ගොඩක් තිබ්බලු නේද මේ පළාතේ? නැතුව ඉතින් මහත්තයෝ ජීවිත කීයක් නම් නැති වුණාද? ඇත්ත අපේ හාමුදුරනේ සහතික ඇත්ත. හාමුදුරනේ මං චූටි කතාවක් කියන්න. මහත්තයෝ ඒ කාලේ යුද්ධයක් තිබ්බා තමයි. හැබැයි ඒකෙන් අපේ රණවිරුවෝ චෝල හමුදාව පරද්දලා ප්‍රභාකරන්ව බල්ලෙක් වගේ ඇදන් ආව කියන්නකෝ ගෝල් බේස් එක දිගේ. ඔය ඉතින් හැමදේම මැණික් පුටුවකටනේ අපේ හාමුදුරනේ. ඇයි ඔය එහෙම? චුල්ලෝදර මහෝදර කතාවනේ. ගම් නගර කියලා වෙනසක් නෑ. හැමෝම දුක් විඳිනවා මහත්තයෝ. ඇත්ත අපේ හාමුදුරනේ සහතික ඇත්ත. හාමුදුරනේ මං චූටි කතාවක් කියන්න. ඔය රජයෙන් ගෙනාපු අලුත්ම ඔය වන සංරක්ෂණ පනතෙන් අපිට මොකද වෙන්නේ? WhatsApp යන්න බෑ. Facebook යන්න බෑ. YouTube යන්න බෑ. හදිස්සියේවත් සෝෂල් මීඩියා ඔක්කොම ඉලොන් මස්ක් ලංකාවෙන් අකුල ගත්තොත් අපිට මොකෑ වෙන්නේ? අර අපේ ගමේ විනී එකේ උන්ට එහෙම යන එනමක් නැති වෙනවා. උන්ට ඉතින් දැනටත් යන එනමක් නෑ නේ. ඒක රැට්ටා එහෙම මැරෙන්නේ කණ්ඩ නැතුව. සිරිල් අයියට යන්න වෙන්නේ මේකෙන්. සිරිල් කිව්වොත් මේක තමයි. මාත් චූටි දෙයක් කියන්නද? ඔව් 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 ඔව්. උඹට ට්‍රැකද? ඒ ඇයි ඔය එහෙම? මේ හාමුදුරනේ පහන් තිර කොහෙද තියෙන්නේ? උඹලා ඔය බෝධි පූජාව තියන්නේ උඹලා පොඩි එකාටද නැත්තම් ලොකු හාමුදුරුවන්ටද? පොඩි එකාට. ගෙදරින් මුකුත්ම ගෙනාවේ නෑ. ගෙනාවා පොඩි එකා ගෙනාවා. පහන් තිරත් බුද්ධ මන්දිරයේම ඇති. මළුවට යන් මං දැන් එන්නම්. ආ මේ හාමුදුරනේ අර ඉස්සරහා මල් ගහේ මල් ටිකකුත් කඩා ගන්නම් ඈ. එහෙනම් මහත්තයෝ අපි වෙන දවසක නිදහසේ කතා කරමු. මං දැන් අර බෝධි පූජාවට යන්නත් ඕනේ. මහත්තුරුන්ට දැන් ගමේ ජීවිතේට හැඩ ගැහෙන්න වෙයි. මම ඒක ඇත්ත හාමුදුරුවනේ. අපිට ඉතින් එහෙ තිබ්බ සැප සම්පත් මෙහෙ නෑ තමයි. ඒත් කොහොමින් කොහොම හරි අපි මෙහෙ ජීවිතේට හුරු වෙන්න එපා අපේ හාමුදුරුවනේ. ඔව් මං ඒකට චූටි කතාවක් කියන්න මහත්තයෝ. ඔච්චර ඔය කියන තරම් සැප සම්පත් එහෙ තියෙනවා නම් එව්ව දාලා මොන කෙහෙල් මලකටද මේ වන්නියට ආවේ? මෙහෙ ආවේද? හාමුදුරුවනේ එහෙ පන්සලෙත් හිටියා මෙන්න මේ වගේ එකට එක කියන ලොකු හාමුදුරුවන්ටත් වඩා ඉහළින් ඉන්න ඇබිත්තියෙක්. එහෙ පන්සලට හාමුදුරුවනේ දවසක් දානේ අරන් යනකොට වෙනදා වගේ මෙහෙ ඇබිත්තිය ආව අපිත් එක්ක එකට එක කියාගෙන. අපේ පුතා දමල ඇරියේ නැද්ද පිහියෙන් ඇබිත්තියාට? අපේ හාමුදුරුවනේ මෙයාට සෙනික කෝපේ. මේ දැනුත් මේ බෑග් එකේ පිහියක් දාගෙන ඉන්නේ. ලොකු හාමුදුරුවනේ. මේ නම් මේ සුනීත සෝපාකටත් වඩා භයානක ඩයල් එකක්ද කොහෙද? ඒකනේ. ඇයි ඔය එහෙම? අපි කැපෙමු. අපි කැපෙමු. ආ ධර්මේ. හාමුදුරුවනේ. කොහොමත් ඒවා අපේ හාමුදුරුවනේ තෙරුවන් සරණයි. මොකෝ මේ පැත්තේ? මේ පන්සලේ ශ්‍රම දානයක් තියෙනවා කියලා ආරංචි වුණා අපේ හාමුදුරුවනේ. ශ්‍රම දානයක් නන් නෑ. පන්සලේ කුඹුරේ වැපිරිල්ලක් නම් තියෙනවා. ආ ඔය කියනකොටම ගොයියෝ ටික එන්නේ දවල් කෑමට. දානෙත් තියෙනවා. මං කෝකටත් පන්සලෙත් උයන්න කිව්වා. මදි වෙන එකක් නෑ.